මිස් විනාඩියක් ඉන්න. මම ටෝක් විත් චානු YouTube channel එකෙන් දැනුම වර්ධනය කරන්න ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. පුංචි ප්‍රශ්නයක් අහනවා. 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 මිස් විනාඩියක් ඉන්න. මම ටෝක් විත් චානු YouTube channel එකෙන් දැනුම වර්ධනය කරන්න ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. මොකද නම මිස්ගේ? මං සුධර්මා. සුධර්මා. හරි කියන්න මිස් බලන්න. මම සිංහල වචනයක් කියනවා. ඒකට සමාන පදය විතරයි කියන්න ඕනේ. කියන්න බලන්න ජනනි කියන්නේ කාටද? ජනනි කියන්නේ මේ දන්නේ නෑ, මතක නෑ. හරි. එතකොට කියන්න බලන්න දිනිදි කියන්නේ කාටද? දිනිදි කියන්නේ මේ අනේ මතක හරි කමක් නෑ. එතකොට ළමුන්දු කියන්නේ කාටද? මතක නෑ. හරි ප්‍රශ්නයක් නෑ මිස්. මෙහෙමයි සාමාන්‍යයෙන් අපේ කවුරුත් කිසිම දෙයක් ඉගෙනගෙන ආවේ නෑ. හැමදාම අපි තම තමන්ගේ ජීවිතේ හැමදාම මොන හරි දෙයක් අපි මැරෙනකන් ඉගෙන ගන්නවා.